Mañana. Bogo denne? Parapetra umangal enna. Parapetra umangal ni mokadda? Niwaru dawase gedettula hitepa. Oluwa kakkumai appa. Oluwa kakkumai? Oluwa kakkumai ne mokadda parapetra umangalne? Gedere innokota oluwa kakkoma double triple ena. Anith eka wahala rat wenakota inna ba. Gindara wage. එහිඳ පාරපැත්තේ රවුමක් ගාලා උලම් පොඩ්ඩක් ගහගෙන ඉන්න. එතකොට ඔළුව කැක්කුම අඩු වෙනවා. අම්මේ. මේ බොරු ඔළුව කැක්කුම. ඔළුව කැක්කුමක් නම් ගෙදරට වෙලා ඉන්න ඕනේනේ. අනේ මේ තමුසේ කට වහගෙන ඉන්නවා. නිකම් බුරුරු ණයට ගහින් නැතුව. පොඩි පුතා. දැන් ඔබේ භාෂාව නම් අන්තිම නරකයි ඈ. මම ඔබට සියවතාවකට වැඩි කියලා තියෙනවා. ඔය රස්ති ආදු භාෂාව නවත්ත ගන්න කියලා. මාත් නවත්තගෙන තමයි හිටියේ. මේ මේගොල්ලෝ කියන කතාව වලට නැති භාෂාවත් එළියට පනිනවා. මම මොනවද කිව්වේ? මම ඇත්තට කිව්වේ. මේ හලෝ මට මේ ගෙදර දෙමව්පියෝ දෙන්නෙක් ඉන්නවා. මම වැඩ කරන්නේ ඒ දෙන්න කියන විදියට. තමුසේ මේ ගෙදර දුව. තමුසේ ඉන්න ඕනේ නැහැ මට කරන්න ඕනේ දේවල් කියන්න. නේ අම්මේ. ආ ඇත්තද? දැන් එතකොට උඹ වැඩ කරන්නේ මේ දෙමව්පියෝ දෙන්න කියන විදියටද? ඈ? මේ මයි යන්න මට පරක්කු වෙනවා. මට මෙතන තර්ක කර කර ඉන්න වෙලාවක් නැහැ. ආවට පස්සේ තර්කයක් කරමු. අවුව වැඩි වුණාට පස්සේ ඔළුව කැක්කුම අඩු කරගන්න නෙමෙයි වෙන්නේ වැඩි කරගන්න. මයිරා. මන් දැන් ඔබට යන්න කියලා කිව්වද? කිව්වේ නැති වුණාට යන්න. කඩෙන් මොනාරි ගේන්න ඕනේ? මේ ඔබ මාව අන්දන්න ලෑස්ති වෙන්න පුතේ. එහෙනම් අපි ගියා. බයි. Circus Cario.